මම අද ඔයාලට කියලා දෙන්නේ ලේසියම ලැසි එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු මුලින්ම මොනවද ඕන කරන්න කියලා. මේ තියෙන මී කිරි ඕනම වර්ගයක මී කිරි එකක් ගන්න පුළුවන්. මේ සැනදී දෙකක් විතර ගන්න. මේ තියෙන කිරි වලින් මිලිලීටර් 500 ෆ්‍රෙෂ් මිල්ක් ගන්න පුළුවන් නම් ලේසි අපිට. නැත්නම් මිල්ක් මීට් පිටි කිරි ඕන දෙයක් මේකට ගන්න පුළුවන්. සීනි රස අනුව ආයේ අයිස් කැට් ටිකක් ඕන වෙනවා. අපි දැන් කොහොමද හදාගන්නේ කියලා බලමු. මම මුලින්ම මේ කී ටික මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට දා ගන්නවා. ඔයාලා රස අනුව සීනි එකතු කරගන්න. සෙන්ඩස්තර වැඩි කැමති නැත්නම් අඩුවෙන් සීනි එකතු කරගන්න. ටිකක් එකතු කරගන්නවා. අපි දැන් මේක බ්ලෙන්ඩර් කරගමු. මම දැන් ලැසි එක හදලා ඉවරයි. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේක ගොඩාක් රස බීම එකක්. පොඩි අය ගොඩාක් ආස වෙයි. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.